නව ගුවන් හමුදාපතිවරයා ලෙස එයා මාෂල් සුමංගල ඩයස් මහතා පත් කර තිබෙනවා. ඔහු ශ්‍රී ලංකාවේ 17 වැනි ගුවන් හමුදාපතිවරයායි. එයා මාෂල් සුමංගල ඩයස් මහතා අද පෙරවරුවේ ජනාධිපතිතුමා අතින් පත්වීම් ලිපිය ලබා ගත්තේ ජනාධිපති නිල නිවසේදී. සුමංගල ඩයස් මහතා 1984 වසරේ දෙසැම්බර් මාස 13 වෙනිදා කැඩට් නිලධාරියෙකු ලෙස ශ්‍රී ලංකා ගුවන් හමුදාවට එක් වුණා. ඔහු කොළඹ නාලන්දා විදුහලේ ආතිසිතුවෙක්. නව ගුවන් හමුදාපතිවරයා ගුවන් හමුදා මූලස්ථානයේදී අද පෙරවරුවේ වැඩ පහර ගත්තා. හිටපු ගුවන් හමුදාපති එයා චීෆ් මාෂල් කපිල ජයම්පති මහතා නව ගුවන් හමුදාපති එයා මාෂල් සුමංගල ඩයස් මහතාට හමුදාපති දුහුරේ රාජකාරී නිල වශයෙන් භාර තුන්නේ මෙලෙසින්. විශ්‍රාම යන ගුවන් හමුදාපතිවරයා වෙත ගුවන් හමුදාවේ උත්තමාචාර්ය පිරිනැමුණා.